Right, even a bouterege illima paredi, town hall 11, attack strategy of Mama already the path grand, Yanne ekat kelimape, queen charge hybrid degatama, eating may attack strategy eka, eating gomari, or a dana dana town 11, well a presidum attack strategist, you know, which attack strategist, you know, electro dragon attack strategist, you know. Abacomari eight pathigan tela mama may attack strategy or like illima karno, avadan yomukaranda, kela moko the kianana. Queen charge කියන්නේ ඉතාමත් අමාරු දෙයක් අනිවාර්යයෙන්ම ඉතින් ප්‍රැක්ටිස් එකෙන් තමයි ඒක අනිවාර්යයෙන්ම පොලිෂ් වෙන්නේ ඒ වගේම ඉතින් ටවුන් හෝල් 11 ඉන්න ඔයාලව ඉතින් යම් අවස්ථාවකදී ඉදිරියට යෑමක් සිද්ධ වෙනවා Clash of Clans ගේම් එකේ ඉතින් එහෙම යනකොට queen charge කියන එක ඉතාමත් වැදගත් ඉතින් ටවුන් හෝල් 11 වලදී ඔයාලා මේ queen charge hybrid එක කරගන්නවා කියන්නේ ඉතින් අනිවාර්යයෙන්ම අතිසාරතක වැලියු එකක් ගන්න පුළුවන් ඉතින් කොහොම හරි අපි ආමි කොම්පොසිෂන් එක දිහා අවධානය යොමු කරලා බලමු ඉතින් ඔයාලට පේනවා Minus la da dene kinno, Hawkers la da dene kinno, I think Egatama, a hybrid da kela hadu one, minus la, onama building na clean up karagana, the Hawkers la diringela, defense stick of Vinashakarno, etogoda, E Rajakari deka, Ekatama sidda venama, Evagama, Queen Charge Capitagano, Ekapatagri, I think Egata, healers la pass than I, Evagama, Coco Loons Park Karagana, Mama, Queen Charge Venu Venma, etogoda balance Hatak Mogotin Egabalut. Baby dragons la denne kinne mage funnel in possess ekata mama use karaganna mokada kiyenawana mega rush base ekak padiliyuma edi mage super barbarians la na mata use karaganna funneling ek karanda ithin e wenoma mama aragena yanne baby dragons la denne ke wage me ithin oyala prathama varadana me attack strategy ekak karanne baby dragons la funnel ekata use karaganna eka thamath sudusi mokada kiyenawana ground troop ekak api funnel ekata use karot aniwaryenma healers la maru wenna puluwan ekaparama Queen gang a ground troop pegata. Eating Emma Una again in G with the Katamiver and Var and Queen Charge again. Eating again the air troop pack Karaganega. Itamat Vatino Evagama, Saman Warbegas La Dadene Kinne. Eating Egata Tetu Anivarema. Metanamaga Super Warbegas Lana. Hitiana Mamayalo Tamaragana, Abiding. Metanati Nati Hedu, eating Saman Warbegas La Dadene Mama Train Karaganano. Evagamiting Alutan Town Hall 11 Volta and a connector. ඉතින් මේ වලින් ඉතින් usage එක super troops නැතුවත් ඉතින් මේ usage එක කොහමද කියන එකත් මේ video එකෙන් ඉතින් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඒ වගේම spell slot එක ඉතාමත් සරලයි. freeze spells තුනක් තියෙනවා අනිවාර්යම freeze කර ගැනීමට rage spells දෙකක් තියෙනවා අනිවාර්යෙන් queen charge එකට ඒ වගේම heal spells දෙක විශේෂයෙන්ම තියෙන්නේ hybrid army එකටයි. ඒ වගේම poison එකක් මම පුරුද්දක් හැටියට අරගෙන යනවා CC එකේ ඊට අමතරව invisibility spell එකක් තියෙනවා. ඉතින් යම් අවස්ථාවකදී queen වෙන පැත්තකට හැරෙන්න පුළුවන් charge එක. ඉතින් ඒ වගේ වෙලාවක ඒ පැත්තේ ඉන්වෙස්ට් කරලා කුයින්ව නැවත ආරවන්න පුළුවන්. එව නැත්නම් ඇටැක් එකේ මැද හරියක අගාරියේදී වගේ. ඉතින් ආ කුයින්ව ආරක්ෂා කරන්නත් පුළුවන්. ඊට අමතරව ෆ්ලේම් ෆ්‍රීක් එක තමයි මගේ ෆේවරිට්ම සීජ් මැෂින් එක ටවුන් හෝල් 11 වලට විශේෂ මේ ඇටැක් ස්ට්‍රැටජි එකට. මොකද කියනවා නේද? ඉතින් ටවුන් හෝල් 11 කියන්නේ පහළ ලෙවල් ටවුන් හෝල් එකක්. ඉතින් එතනදී ෆ්ලේම් ෆ්‍රීක් එකෙන් ඉතාමත් විශාල වැලුවක් ගන්න පුළුවන්. ඉතින් කොහොමරි ඔයාලා වෙනවා මම රීප්ලේස් 3ක් රෙඩි කරලා තියෙනවා. ඉතින් ඒ රීප්ලේස් 3 තමයි දැන් අපි බලන්න යන්නේ. ඒ වගේම සමහර බේසස් වල එච්චරම ඩිෆෙන්සස් හයි නැහැ. ඉතින් ඒකට හේතුව ඉතින් ඔයාලට පේනවා මම ඉන්නේ ට්‍රෝෆි රේන්ජ් එක. ඒ වගේම මේකල රෂ් බේස් එකක් අමු වෙම ඉතින් ඔයාලට ඇටැක්ස් පෙන් වෙම වෙනුවෙන්ම රෂ් කරපු බේස් එකක්. ඉතින් ඒක හින්දා ඉතින් ඇඩ්ජස් කරන්න වෙයි ඔයාලට මේ රීප්ලේස් තුනේ. හැබැයි කොහමද ඉතින් මේ රීප්ලේස් තුනේ අනිවාර්යයෙන්ම ඔයාලට ෆන්ඩමෙන්ටල්ස් ටික, න්‍යායන් ටික, මූලික ස්ටෙප්ස් ටික අනිවාර්යයෙන්ම තේරුම් ගන්න පුළුවන් විදියටයි මේ වීඩියෝ එක මම ඉදිරිපත් කරන්නේ. ඉතින් කොහමද මේ බේස් එක බලපු ගම. ඉතින් ඔයාලට පේනවා තනිකරම සරුංගලයක් වගේ බේස් එකක්. ඒ වගේම ඩයිමන්ඩ් ෂේප් බේස් එකක් කියලා අපිට කියන්නත් පුළුවන්. ටවුන් හෝල් එක තියෙන හරියටම මැද්දේ. ඒ වගේම ටවුන් හෝල් එක පැත්තෙන් ඉන්නවා එනමි ක්වීන් සහ අපේ ක්ලෑන් කාසල් එක. ඉතින් කොහමද එතකොට මගේ ටාගට් එක අනිවාර්යම ක්වීන් චාර්ජ් එක. මෙන්න මේ ඒරියා එකට එවි මයි. ඉතින් කොහමද ඒ ඒරියා එකට එහෙම නැත්නම් මෙතනින් ඔයාලට පේනවා ඉතින් ඔයාලට මැවිලා පේන්න ඕනේ. ඉතින් මේක ප්‍රැක්ටිස් සල් සමග මෙතන තියෙනවා පොඩි කොටුවක්. ඉතින් ඒ බොක්ස් එක මට ක්ලීන් අප් කරගන්න පුළුවන් නම් ක්වීන්ව උපකාරී කරගෙන එතකොට මට පුළුවන් මේ පැත්තෙන් විනාශයක් කරන්න ෆ්ලේම් ෆ්ලින්ග් එක උපකාරී කරගෙන එතකොට අනිවාර්යයෙන්ම මෙන්න මේ තීරුව ඉතුරු වෙනවා අපේ හයිබ්‍රිඩ් එක දියත් කිරීමට. ඉතින් කොහමද ඒක තමයි මගේ ඉනිෂියල් ප්ලෑන් එකුනේ. ඒ වගේම මම එක කරගන්නෙත් කොහමද කියන එක ඔයාලට දැක ගන්න පුළුවන් වෙයි. ඉතින් මම ෆ්ලේම් ෆ්ලින්ග් එක ඩ්‍රොප් කරනවා ඔය විදියට. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් ජයන්ට් කෙනෙක් එක ඩ්‍රොප් කරන්න. ඒ වගේම බේබි ඩ්‍රයන්ස් ලා ඩ්‍රොප් කරන්න කලින් ඔයාලට පේනවා ඉතින් මම බැලුන් එකක් සමගයි බේබි ඩ්‍රයන්ස් ලා ඩ්‍රොප් කරන්නේ. මොකද සමහරක් විට බේසස් වල අයිනෙන් ෆනල් කරන්න නොදී බ්ලැක් මයින්ස් ප්ලේස් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී බේබි ඩ්‍රයන්ස් ලා වේදිර ඩ්‍රොප් කරනවා. ඒ වගේම වෝල් බ්‍රේක්ස් දා ගන්නවා මම සාමාන්‍ය වෝල් බ්‍රේකර්ස් ලා. ඒ වගේම රේජ් කරලා නම් තියෙන්නේ ටවුන් හෝල් 11 සාමාන්‍ය වෝල් බ්‍රේකර්ස් ලා. ඉතින් ආයලා පුළුවන් වෝල්ස් බ්‍රේක් කරන්න අනිවාර්යම වෝල් බ්‍රේකර්ස් ලා තුන් දෙනෙක්ට. ඉතින් කොහමරි කටි ඉදිරියට වාර්තා කරනවා බේබි ඩ්‍රයන්ස් ලා ලස්සන ෆනල් එක කරලා දුන්නා. ක්වීන් චාර්ජ් එක ඉදිරියටම ආවා. ඒ වගේම කොකෝ ලූන්ස් ඩ්‍රොප් කරගන්න ඕනේ ක්වීන් චාර්ජ් එක හීලර්ස් ලා ආරක්ෂා කර ගැනීමට. ඒ වගේම මෙතනදී ඉතින් මම කරගන්න එක මූව් එකක්
ඒ තමයි මෙන්න මේ එක්ස්බෝ එකෙන් ආරක්ෂා කරනවා මම ෆ්ලේම් ෆ්‍රී එක. ඉතින් ඒකට මම හොග් රයිඩර් ගැන drop කරනවා. ඒකට මම ඉතාමත් quick වුණා. ඉතින් ඒකත් පෙන්වන්න ඕනේ අනිවාර්යම ඔයාලට. එතකොට ඔයාලට මේ move follow කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා හොග් රයිඩර් distract කරා අපේ එක්ස්බෝ එක. ඒ වගේම දැන් ඇවිල්ලා queen එක කවෙට ආපු හේතුවෙන් ෆ්ලේම් ෆ්‍රී එක දැන් engage වෙනවා කැලිම එක්ස්බෝ එකට. ඉතින් ඔයාලගේ moves අනිවාර්යම practice එකත් සමග තමයි එන්නේ. ඉතින් ඒක හිතලා කරන්න බෑ අනිවාර්යම. එන විදියට අනිවාර්යම මූණ දෙන්න වෙනවා. ඒ වගේම ඉතින් ඔයාලට පේනවා ෆ්ලේම් ෆ්‍රී එකේ පැත්තෙන් value එකක් ගන්න ටිකට කොයින් චාර්ජ් එකත් සාර්ථකයි ක්ලෑන් කාසල් ට්‍රූප් එකක් ඉදේ නැහැ. ඉතින් කරන්න දෙයක් නැහැ. ඒ ටිකට මම මේ පැත්තෙන් තීරුවක් හදාගන්නයි සැරසෙන්නේ කෙලින්ම අපේ හයිබ්‍රිඩ් ආමි එක මේ ඇතුළට දියත් කිරීමට. ඉතින් කොහොම හරි කොයින්න තවදුරටත් මම ආරක්ෂා කරනවා. එතනදී ෆ්‍රී ස්පෙල්ස් වලින් සිංගල් ටාගට් ඉන්ෆෝන එක ඉන්විස් කරගෙන ෆ්‍රීස් කරගෙන සමහරවිට ඉතින් කොහොම හරි ඉන්විසිබිලිටි ස්පෙල් එකකුත් තියෙනවා. ඉතින් කොයින්ට යූස් කරන්න පුළුවන් මට. හැබැයි මම තවමත් යූස් කරගන්නේ මගේ ෆ්‍රීස් එක. ඒකට හේතුව කොයින් වෙ ඉන්විස් වුණොත් ඊගල් හටගේ ටාගට් කරනවා අපේ ෆ්ලේම් ෆ්ලින්ග් එකට. ඉතින් ඒක තමයි ඉන්විස් නොකර ඒක තාමත් මම ඉතුරු කරගෙන තියාගෙන හිටියේ. ඉතින් කොහමද ෆ්ලේම් ෆ්ලින්ග් එක පොප් වෙන්න ඕන මෙන්නයි තියෙන්නේ. කුයින් එනවා ලස්සනටම ඊගල් ආර් එක ළඟට. ඒ වගේම කුයින් ඇබිලිටි එක තියෙන හේතුවෙන් කුයින්වම සම්පූර්ණ මෙතනදී අතරලා දාලා තියෙන්නේ. ඒ ගමන් දැන් මම ග්‍රෑන් වලන ඇබිලිටි එකත් සමග කට්ටිව දියත් කරනවා බේස් එක ඇතුළට. ඒ වගේම තවත් ඔයාලා අවධානය යොමු කළ යුතු තැනක් තමයි මෙන්න මේ මම හීල් ස්පෙල්ස් ඩ්‍රොප් කරන පැටර්න් එක. ඉතින් කොහමද මම හීල් එක ඩ්‍රොප් කරන්නේ ඊ ගාවට හොග් රයිඩර්ස්ලා සහ මයිනස්ලා යන තැනටයි. එයාලා ඉන්න තැන නෙමෙයි ඉන්න තැනට ඉදිරියනේ මම ඩ්‍රොප් කරන්නේ. ඉතින් ඔයාලට පේනවා එයාලා එන තැනට. එතකොට හීල් වෙනවා. එතකොට එයාලා ඇටැක් කරන ගමන් එයාලව හීල් වෙනවා. එතකොට නැවතරක් එයාලා රිකව වෙනවා. ඒ කියන්නේ ඉතින් අනිවාර්යම අපිට අතිසාරදක වැලුව එකක් ඇලෙන් ගන්න පුළුවන්. ඉතින් කොමාරි ඔය මූස් ටික ඉතින් මම ඔයාලට මූලික මූස් හරියට මේ පෙන්වා දෙන්නේ. ඉතින් මේ ටික ඔයාලට යූස් කරගන්න පුළුවන් අනිවාර්යම ඔයාලගේ ඇටැක්ස් වලට. ඒ වගේම ඉතින් ඔයාලට පේනවා ලස්සනට මේ බේස් එක ඉතින් බ්‍රේක් ඩවුන් වුණා. කිංව මම ලස්සනම යූස් කරා. කුයින් චාර්ජ් එක සාර්ථක වුණා. ඒ වගේම ෆ්ලේම් ෆ්ලින්ගෙන් සුපරම වැලුවක් ගත්ත හේතුවෙන් හයිබ්‍රිඩ් එක ඉතින් ලේසියම බේස් එක ඩිමෝලිෂ් කරලා දැම්මා. ඉතින් කොමාරි දැන් අපි බලමු දෙවනියට මම ඔයාලට වෙන රාශි කරලා තියෙන බේස් එක මොකක්ද කියලා. ඉතින් කොමාරි රයිට් එක නම් තවත් ඩයමන්ඩ් ෂේප් බේස් එකක්. ඉතින් කොමාරි මෙතනදිත් ඉතින් ඔයාලට පේනවා ඇති බොක්ස් එකක් තියෙනවා මෙතන සම්පූර්ණයෙන්ම. ඉතින් කොමාරි මේ බොක්ස් එක ටවුන් හෝල් එක තියෙන මේ පොඩි බොක්ස් එකක් තියෙනවා. වැගම මේ සම්පූර්ණ බොක්ස් එකම ගත්තොත් ඉතින් මම මේක දැක්ක ගමන් හිතුණේ කෙලින්ම ක්වීන් චාර්ජ් එක එවමු කියලා. මෙන්න මේ එයා ඩිෆෙන්ස් එක ක්ලෑන් කාසල තියෙන හරියට. ඒ වගේම කිංව දියත් කරමු කියලා මෙන්න මේ උඩට. එතකොට ක්වීන්ව තවදුරටත් එතකොට මේ පැත්තට එනවා. එතකොට මම කරගන්න ඕනේ මේ බිල්ඩින්ග්ස් කීපය විනාශ කරගෙන වෝල් බ්‍රේක් එකක් දාලා ක්වීන්ව මෙතනින් දියත් කරනවා. මේ හරියෙන් වෝල් බ්‍රේක් එකක් දාලා කිංව උඩට යවනවා. එතකොට ඒ දෙන්න ඒ බොක්ස් එක ක්ලීන් අප් කරද්දි මට පුළුවන් ෆ්ලේම් ෆ්ලින්ග් එක ඩ්‍රොප් කරලා මෙතන තියෙන මෙන්න මේ සෙමි චූටි බොක්ස් එක විනාශ කරගන්න ෆ්ලේම් ෆ්ලින්ග් එකෙන්. ඊට පස්සේ එක්කෝ මේ පැත්තේ සිට මේ පැත්තට හෝ මේ පැත්තේ සිට ඇතුළට අපේ හොග් රයිඩර් ආමි එක එහෙම නැත්නම් හයිබ්‍රිඩ් ආමි එකට දියත් වෙන්න පුළුවන්. ඉතින් කොහොමරි මුලින්ම මම ප්ලේස් කරන්න අනිවාර්යම සෑම සිළු දෙකකට කලින්ම ඉතින් අපේ ෆ්ලේම් ෆ්ලින්ග් එක. ඉතින් කොහොමරි ෆ්ලේම් ෆ්ලින්ග් එකෙන් ගන්න පුළුවන් වැලුවක උඩරෙමෙන් අපි ගත යුතුයි. ඒ වගේම සමහරකට ෆ්ලේම් ෆ්ලින්ග් එකට ආරක්ෂාව අවශ්‍ය කරනවා. ඒ වගේම ඔයාලා දකින්න ඇති බ්ලැක් මයින් එක පොප් වුණා. බේබි ඩ්‍රැගන් එතනින් බේරාගත්තේ බැලුන් එක. ඉතින් කොහොමරි කොකොලොන් එක ඉදිරියට ගමන් කරනවා. ක්වීන්ට ග්‍රෑන් වෝනස් ස්ටැචු ගමන් විනාශ කරන්න දෙනවා. මොකද කියනවා නම් එතකොට කිංට මේ පැත්තට එන්ඩ වෙන බිල්ඩින්ග්ස් නෑ. එතකොට කිං අනිවාර්යම එතකොට ගමන් කරන්නේ උඩටයි. ඉතින් කොහොමරි ඔන්න යනවා. එතකොට කිං දැන් ලස්සනටම ඒ වගේම ෆ්ලේම් ෆ්ලින්ග් එක දැන් ටික ටික ලං වෙනවා මේ මල්ලිලාට ඉන්ෆෝන එක පැත්තට. ඒ වගේම ඉතින් ක්වීන්ට එක එක්ස්බෝ එකක් සහ කිංට එක එක්ස්බෝ එකක් හේතුවෙන් ඉතින් දෙන්නම එතනදී පහර බෙදාගෙන එතන කෑමෙන් ඉතින් කිසිම එච්චර ලොකු ගැඩලුවක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම ජයන් කොන්ට්‍රැක්ට් එක මම භාවිත කරගත්තේ කිංට කලින් ඇටැක් එකේ. මෙතනත් එමමයි ජයන් කොන්ට්‍රැක්ට් එක අනිවාර්යම සුපිරි කියලා කියන්න පුළුවන්. ටවුන් හෝල් 11 වල හොඳ වැලුවක් ගන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයාලට පේනවා ෆ්ලේම් ෆ්ලික් එක ලස්සනටම මෙතන මල්ටි රයිට් ඉන්ෆෝන එකට එන්ගේජ් වෙනවා. ඉතින් කොහමද මම කිංව අතහැරලා දානවා එතනදී කිංගෙන් මට අවශ්‍ය කරන වැලුවක ලැබිලායි තියෙන්නේ. කුයින් චාර්ජ් එක තමයි දැන් මට අවශ්‍ය කරන්නේ. ඒ වගේම ක්ලෑන් කාසල් ට්‍රූප් සිටියන කල්නු තිටියන දනු තිටියන ඉතින් කරන්න දෙයක් නෑ. කොහමද ඉතින් මට මෙතනදී ක්ලෑන් කාසල් ට්‍රූප් එක එළියට ආවත් පොයිසන් ස්පෙල් එකක් තියෙනවා. ඒ වගේම කුයින් වලට පේන හොඳ හෙල්ත් එකකින් ඉන්නවා. ඒක ඇබිලිටි එකත් ඉතුරුයි. ඉතින් ඒක හේතුවෙන් අනිවාර්යම ක්ලෑන් කාසල් ට්‍රූප්ස් ආවත් ඉතින් කිසිම ගැටලුවක් නෑ. හැබැයි ඉතින් මෙතනදී ආවේ නෑ. කොහමද ඉතින් මෙතන ටෙස්ලා ටව එකක් පොප් වෙලා ෆ්ලේම් ෆ්ලින්ග් එක විනාශ වුණා. හැබැයි කොහමද ෆ්ලේම් ෆ්ලින්ග් එකෙන් අවශ්‍ය කරන වැලුව එකම මරගෙනයි තියෙන්නේ. ඒ වගේම ඉතින් ඔන්න මම පටන් ගන්නවා මගේ මූලික හයිබ්‍රිඩ් ආමි එක දැන්. ඉතින් කොහමද ඔයාලට පේනවා මින්නෙන් කියන්නේ මේ පැත්තේ මේක විනාශ කරන එකකින් වෙන්නේ ඉතින් අපේ හයිබ්‍රිඩ් ආමි එක ලස්සනටම මේ තීරුව දිගේ ඉදිරියට ගමන් කිරීමක්. ඉතින් කොහමද මෙතනට මම මල්ටි රයිට් ඉන්ෆෝන එකට ෆ්‍රීස් එක ඩ්‍රොප් කරනවා. ඒ ගමන්ම වගේ මම ග්‍රෑන්ඩ් වෝන ඇබිලිටි එකත් කව කරනවා කට්ටියම. ඉතින් කොහමද ඊගල් ආර් එක විතරයි දැන් අවදියෙන් තියන්නේ එතන. ඉතින් ඊගල් ආර් එක රීච් කරන්න පුළුවන් ක්වීන්ට ලස්සනටම. ඒ ගමන්ම ඉතින් අපේ හයිබ්‍රිඩ් ආමි එක
ඉතාම ලේසින් ඉදිරියට ගමන් කරනවා ඒ වගේම හීල් ස්පෙල් මම ඩ්‍රොප් කරන පැටර්න් එක තමයි ඔයාලා අනිවාර්යම කුරුබිය යුතු ඊ ගාවට යාලන්නේ ඩිෆෙන්ස් එකට තමයි අපි හීල් එක ඩ්‍රොප් කරන්නේ ඉතින් තුන්වෙනි සා අවසාන රිප්ලේ එකට දැන් අපි අවිල්ල තියෙන්නේ ඒ වගේම ටිකක් සංකීර්ණ බේස් එකක් මේක ඉතින් වෝස් වලේම වල දකලාදි මේ බේස් එක ඒ වගේම මේ බේස් එක මම බ්‍රේක් ඩවුන් කරන්න කල්පනා කරේ කිං වයි වණ්ඩ මෙන්න මේ තීරුව දිගේ ඉදිරියට ඒ වගේම ෆ්ලේම් ෆ්ලින්ග් එක දාන්න මෙන්න මේ පැත්ත විනාශ කරන්න එතකොට ක්වීන් මම කෙලින්ම දියත් කරන්නේ ඉතින් මෙන්න මේ එක්ස්බෝස් ටවුන් හෝල් එක මෙන්න මේ මල්ටි ටාර්ට් ඉන්ෆෝනස් තියෙන ඒරියා එකට ඉතින් කොහොම හරි මේ බේස් එක දැක්ක ගම ඉතින් සාමාන්‍යයෙන් අපිට හිතන්න පුළුවන් ඉලෙක්ට්‍රෝ ඩ්‍රැගන් ස්ලයිම් එක විනාශ කරන්න පුළුවන් කියලා එම නැත්තම් විචර් ස්ලයිම් විනාශ කරන්න පුළුවන් කියලා හැබැයි කොහොම හරි ඉතින් ක්වීන් චාර්ජ් හයිබ්‍රිඩ් දැන් මේකට සුසුසු කියන එක තමයි ඉතින් මෙතනින් ඔයාලට පෙන්වන්න යන්නේ ඉතින් කොහොම හරි ෆ්ලේම් ෆ්ලින්ග් එක තමයි මුලින්ම ප්ලේස් කරන්න මම කලින් කියපු විදියට ෆ්ලේම් ෆ්ලින්ග් එකට කිසිම බාධාවක් නැහැ ඒත් එක්කම මෙන්න මේ එක්ස්බෝ එක විතරයි බාධාවක් වෙනවා නම් වෙන්නේ හැබැයි ඉතින් ක්වීන් එන හේතුවෙන් ඉතින් එක්ස්බෝ එක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ ඊට අමතරව ක්වීන්ට මම අවධානය යොමු කරන්නේ නැහැ ඔන්න ඉතින් ඔතනින් ඔයාලට තවත් ඉගෙන ගන්න දෙයක් තියෙනවා ක්වීන් ඇබිලිටි එක මෙදා පාර ඔන් වෙලායි තියෙන ඉතින් එහෙම වුණාම මොකද වෙන්නේ කිසිම දෙයක් වෙන්නේ නැහැ සාර්ථකව අපිට ක්වීන් චාර්ජ් එක කරන්න පුළුවන් අපි හරියටම ගමන් කරවන්න ඕනේ අපේ ක්වීන්ව ලස්සනම රේජ් ස්පෙල් සමග එහෙම නැත්නම් ෆ්‍රී ස්පෙල්ස් අපි ගා තියෙනවා තුනක් ඒ වගේම ඉන්විසිබිලිටි ස්පෙල් එකකුත් තියෙනවා ඉතින් කොහොම හරි එක්ස්බෝස් දෙක ක්වීන්ට විනාශ කරන්න පුළුවන් ලස්සනටම මල්ටි ටාර්ට් ඉන්ෆෝනස් එයර් ඩිෆෙන්සස් සෑම සිරුදෑම ක්වීන්ට හෑන්ඩල් කරන්න පුළුවන් ඒ ගමන් මේ පැත්තේ මම වෝල් බ්‍රේක් එකක් දාලා කිංව ඩයිවින් කරනවා එතනට ඉතින් කිංට එතකොට ජෑන් ගොන්ඩලට් සමග තව දුරටත් එතනින් වැලුවක් ගන්න පුළුවන් එතකොට මේ සෑම සියලු දෙයක්ම සිද්ධ වෙද්දී මෙන්න මේ මල්ටි ටාර්ගට් ඉන්ෆෝන එක හරහා අපි ඉරක් ගැව්වොත් මෙන්න මේ තීරුව දිගේ ඒ තීරුව තමයි මම එතකොට තෝරගන්නේ මගේ හයිබ්‍රිඩ් එක දියත් කිරීමට ඉතින් කොහොම හරි මල්ටි ටාර්ගට් ඉන්ෆෝන එතකොට මේකත් විනාශ කරගෙන කොයින් එකම එකයි මේ පැත්තෙන් ඉතුරු වෙන්නේ එතකොට ඒකට විතරයි මූණ දෙන්න වෙන්නේ අපේ හයිබ්‍රිඩ් ආමි එකට ඒ වගේම කොයින් මම නැවතරක් රේජ් කරනවා එතනදී මෙන්න මේ මල්ටි ටාර්ගට් ඉන්ෆෝන එක විනාශ කර ගැනීමට ඒ වගේම කොයින් සුපරම් වැලුවක් අරගෙන දුන්නා ඒ වගේම කිං එතනදී දැන් විනාශ වෙලා යනවා ඒ ගමම්ම දැන් මම ඩ්‍රොප් කරනවා මගේ හයිබ්‍රිඩ් ආමි එක ඉතාම තුනී තීරුවක් තියෙන යාළුවා ඇතුළට ගමන් කිරීමට ඒ වගේම බොම් ටවර් එක හරියදී ඉතින් ඔයාලා දකි බොම් ටවර් එක තමයි අනිවාර්යෙන් පරම හතුර හයිබ්‍රිඩ් ආමි එකේ ඒ වගේම බොම් ටවර්ස් ළඟින් අනිවාර්යෙන්ම ජයන්ට් බොම්බ්ස් ප්ලේස් කරනවා ඔන්න ඔය විදියට ඉතින් එතනට මම දාගත්තේ ආරියටම හීල් එක ඒ වගේම ෆ්‍රීස් කරා මල්ටි ටාර්ගට් ඉන්ෆෝන එක ඒ වගේම ඊළඟ හීල් එක මම ප්ලේස් කරනවා ලස්සනටම ඊ ගාවට යාලා ප්ලේස් වෙන තැනට ඉතින් කොහමද හීලස්ලා තවදුරටත් අපේ හොක් රයිඩර්ස්ලා සහ හයිබ්‍රිඩ් එකට උදව් කරන්න ඉදිරියට පැමිණි වුණා ඉතින් ඒ උදව් අවශ්‍ය කරන්නේත් නැහැ ඔයාලට පේනවා ලස්සනට මේ ඇටැක් එක පැක් වෙලායි තියෙන අවසාන කෝණ එකට පෙනකල් ඉතින් කොහමද අතිසාරදක ඇටැක් ස්ට්‍රැටජි එකක් මේක ඒ වගේම ඉතින් ඔයාලට මේක තව පොඩක් මික්ස් කරගන්න පුළුවන් ඉතින් ඔයාලා කැමති නම් හොක්ලස්ලා ටිකක් අඩු කරන්න පුළුවන් නැත්නම් වැඩි කරන්න පුළුවන් මයිනස්ලා ටිකක් අඩු වැඩි කරන්න පුළුවන් එහෙම නැත්නම් ෆනල් එකට ඔයාලට වෙනමක් කරලා ට්‍රූප් එකක් අත්දා බලන්න පුළුවන් ඉතින් කොහොම ඔයාලා කරත් අනිවාර්යයෙන්ම ක්වීන් චාර්ජ් එක සහ මේ හයිබ්‍රිඩ් ආමි එක ඉතාමත් වැදගත් ආමි එකක් ඉතින් සෑම සියලුම ටවුනල් ලෙවල්ස් වලම ඉතින් ටවුනල් 11 සිට ඊළට සෑම ලෙවල් එකකම අනිවාර්යයෙන්ම අතිසාරදක වැලියක් අරගෙන දෙන ආමි එකක් හැබැයි ඉතින් මෙතනදී අපිට අවශ්‍ය කරන්නේ අනිවාර්යයෙන් ප්‍රැක්ටිස් එක ඒකත් අනිවාර්යයෙන්ම ක්වීන් චාර්ජ් එක ඉතින් ස්පොට් ඔන් තියෙන්න ඕනේ ඉතින් කොකො ලූන් ඩ්‍රොප් එක රේජ් ඩ්‍රොප් එක සෑම සිළු දෙයක්ම ඉතින් ක්වික් වෙන්න ඕනේ ඉතින් ඒ ටික අපි පුරුදු වෙන්න ඕනේ ඉතින් නිකන් ඉඳලා අනිවාර්යම මේ ඇටැක් ස්ට්‍රැටජි එක ඉතින් ප්‍රොෆෙෂනල් කරන්න බෑ ඉතින් ඒ වෙනුවෙන්ම තමයි මේ ඇටැක් ස්ට්‍රැටජි එක මම ස්පෙසිෆිකලි ටවුන් 11 වල ඉන්න ඔයාලට ඉදිරිපත් කරන්න එම නැත්තම් ඉතින් විච් ස්පෑම් ඇටැක්ස් තියෙනවා බැට් ස්පෙල්ස් වලින් කරගන්න ඇටැක්ස් තියෙනවා ඊට අමතරව ඉලෙක්ට්‍රෝ ඩ්‍රයන් ස්පෑම් ඇටැක්ස් තියෙනවා හැබැයි ඉතින් ඊට වැඩිය රසවත් මාමිකක් තමයි මේක ඒ වගේම මේක මගේ ෆේවරිට් මාමික කියන එකත් ඔයාලා දන්නවා රයිට් එමනම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදිම අපි හමු වෙමු.